සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලා මේක තුලා ඉන්නේ SL Laptop YouTube channel එකත් එක්ක. හොඳයි යාළුවනේ. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න කොහොමද කියලා. ඔයාලගේ මේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න සුපිරිම ඇප් එකක් පිළිබඳව තමයි මම අද ඔයාලට හඳුන්වා දෙන්න හදන්නේ. ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්න ඔයාලට ගොඩක් දුරට අවශ්‍ය වෙනවා. ඔයාලා ගේම් ප්ලේ කරනවා නම් ඔයාලා ගේම් එක ප්ලේ කරනකොට ඔයාලට ඒක රෙකෝඩ් කරගන්න ඕන නම් ඔයාලට මේ ඇප් එක හරහා පුළුවන්. ඒ වගේම ඔයාලා YouTube වීඩියෝ හදනවා. ඔයාලා YouTube එකට අප්ලෝඩ් කරන වීඩියෝ හදනවා නම් අන්න ඒ වගේ වැඩවලදී ඔයාලට මේ ස්ක්‍රීන් රෙකෝඩර් ඇප් එක අනිවාර්යයෙන්ම ගොඩක්ම වැදගත් වෙනවා. හරි. හොඳයි යාළුවනේ. අපි බලමු දැන් කොහොමද මේක කරන්නේ. ඔයාලා මේක කරන්න කලින් ඔයාලට ඉස්සෙල්ලාම ඔයාලා ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න ඕන. හරි. අපි දැන් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න යමු. ඔයාලා ඔයාලගේ ෆෝන් එකේ Play Store app එකට යන්න. මම මෙහෙම මගේ Play Store app එකට යනවා. Play Store app එකට ගිහිල්ලා ඔයාලා search කරන්න AZ screen recorder කියලා. මෙහෙම AZ කියලා screen record කියලා ගහම ඔයාලට මේ පළවෙනි එක එනවා. අන්න ඒක ටච් කරන්න. ඔය ටච් කරාම ඔයාලා මේ වගේ තැනකට එනවා. මෙන්න මේ app එක තමයි ඔයාලා install කරගන්න ඕන. මේක හොඳ rating එකක් තියෙන app එකක්. 1 million reviews තියෙනවා. ඒ වගේම MB 11ක් වගේ පොඩි app එකක් තමයි මේක. මේකෙන් ඔයාලට ඕනම විදිහකට ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න පුළුවන්. හරි. දැන් මම මේක ඉන්ස්ටෝල් කරගන්නවා. ඔයාලත් ඉන්ස්ටෝල් කරගන්න. හරි. ඔන්න තාම ඉන්ස්ටෝල් වෙන app එක. තව පොඩ්ඩක් වෙලා අපිමු. ඔයාලගේ සිග්නල් ස්පීඩ් එක අනුව මේක ඩවුන්ලෝඩ් වෙන්න යන වෙලාව තීරණය වෙනවා. හරි හරි. මගේ app එක දැන් ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. දැන් ඔයාලත් එහෙම ඉන්ස්ටෝල් ඉවරනාට පස්සේ ඔයාලා මෙතනදී මෙන්න මේ දකුණු පැත්තේ තියෙන ඕපන් කියන එක ටච් කරලා මේ ඇප් එක ඕපන් කරගන්න. හරි මම දැන් ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට ඉස්සෙල්ලාම එනවා. ඔයාලා එතනදී මෙන්න මේ ඇලෝ කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඒක ටච් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙන්න මෙතනදී ඔයාලා මේ වගේ තැනකට ආවට පස්සේ ඔයාලා මෙතනදී මේ AZ screen recorder කියන එකට මෙන්න මෙතන මේ ටික් එක දාගන්න. හරි. ඊට පස්සේ ඔයාලා මේක බෑක් කරන්න. බෑක් කරාට පස්සේ ඔයාලා මේ වගේ තැනකට තමයි එන්නේ. හරි. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ මෙතන පහලින් තියෙන OK කියන එක උඩ ටච් කරන්න. හරි. OK කරලා. දැන් ඔයාලට පුළුවන් මේකෙන් වැඩ පටන් ගන්න. අපි බලමු කොහොමද මේකෙන් රෙකෝඩ් කරන්න කියලා. මේකෙදි ඉස්සෙල්ලාම ඔයාලා මේ setting ටික හදා ගන්න ඕන. ඔයාලා මේ දකුණු පැත්තේ කෙළවරේ මෙන්න මේ හැරි setting බටන් තියෙනවා. අන්න setting බටන් එක ටච් කරන්න. ඔයාලා setting වලට ගියාට පස්සේ පළවෙනියම තියෙනවා ඔයාලට මේ වීඩියෝ එක ස්ක්‍රීන් වීඩියෝ එක රෙකෝඩ් වෙන්න ඕන resolution එක තෝරන්න පුළුවන්. මෙන්න මෙතනදී resolution ගොඩක් තියෙනවා. මෙන්න මේ resolution ඔයාලට තෝරගන්න පුළුවන්. මෙන්න මේ උඩ එක දාමු ඔයාලට හොඳ quality වීඩියෝ එකක් හදා ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා ඔයාලගේ මෙන්න frame rate කියලා එකක්. ඒකේ ඔයාලා frame එකේ size එක තීරණය කරගන්න පුළුවන් මේකෙන්. ඒ වගේම මෙතනදී ෆෝන් එක ඔයාලගේ landscape size ද නැත්නම් auto ද ඒ වගේ මෙතන හදා ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා ඔයාලගේ මෙන්න මේ record audio කියන එක. මෙන්න මේකෙදි ඔයාලගේ audio එක record වෙන්න ඕනද නැත්නම් ඔයාලට වීඩියෝ ස්ක්‍රීන් රෙකෝඩර් එක විතරයි දෝන. ඔයාලගේ audio on නැද්ද කියන එක ඔයාලට මෙතෙන් තෝරන්න පුළුවන්. මෙන්න මේ ටික් එක දාපුවම ඔයාලගේ audio එකත් එක්කම තමයි මේක රෙකෝඩ් වෙන්නේ. ඔයාලා මේ audio කියන එක ටික් එක දාගෙන තියාගන්න. ඊට පස්සේ ඔයාලා මේ එතන දෙනවා ඔයාලා මේකෙදි රෙකෝඩ් වෙන්න ඕන සවුන්ඩ් එක තෝරන්න. කියන්නේ ඔයාලගේ මයික්‍රොෆෝන් එකේ එන සවුන්ඩ් එකද රෙකෝඩ් වෙන්න ඕන. එහෙම නැත්නම් ඔයාලගේ ෆෝන් එකේ එන සවුන්ඩ් එකද? ඉන්ටර්නල් audio එකද? නෝන ෆෝන් එකේ වීඩියෝ එකක් ප්ලේ කරද්දී, ගේම් එකක් ප්ලේ කරද්දී වගේ නම් ඔයාලගේ ඒ සවුන්ඩ් එකත් එක්ක මේක රෙකෝඩ් වෙන්න ඕන නම් ඔයාලා මේ ඉන්ටර්නල් audio කියන එක තමයි ටික් එක දාගන්න ඕන. ඒ වගේම ඔයාලා මෙතනදී ඔයාලගේ මයික්‍රොෆෝන් එකෙන් එන සවුන්ඩ් එක රෙකෝඩ් වෙන්න ඕන නම් ඔයාලා මයික්‍රොෆෝන් කියන එකට ටික් එක දාගන්න. ඊට පස්සේ මෙතන output කියන තැන පෙන්නනවා ඔයාලට ගේ ෆෝන් මෙමරියේ කොතනද මේ රෙකෝඩ් වෙන වීඩියෝ ඩවුන්ලෝඩ් වෙන්නේ සේව් වෙන්නේ කියලා මෙතනදී මේ ෆයිල් එක පෙන්නනවා. ඔය ඊට යටින් පෙන්නනවා ඔයාලගේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකේ ස්පේස් එක අනුව ඔයාලට කොච්චර ප්‍රමාණයක් ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්න පුළුවන්ද කියලා පෙන්නනවා. මගේ මෙතනදී පැය 1යි විනාඩි 45ක් රෙකෝඩ් කරන්න පුළුවන් කියලා පෙන්නනවා. දැන් මෙතනදී මේ පික්ස් ග්‍රීන් ස්ක්‍රීන් කියන එක ඔයාලා ටික් එක දාගත්තොත් ඔයාලා ග්‍රීන් ස්ක්‍රීන් එකක් තුල
වැඩ කරනවා නම් ඒකෙදි එන ගැටලු निराකරණය කර ගැනීමට හැකි වෙනවා. අන්න ඒ වගේම තවත් මෙතන පහළ සෙටින් තියෙනවා. මෙන්න මෙතන මේ කියන්නේ මේ තප්පර ගණන් දාන්න. ඔයාලා මේක ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන පටන් ගත්තම ඔයාලා එකපාරම පටන් ගන්න හරියන්නේ නැහැ. ඔයාලා ඉක්මනට ඔයාලා තප්පර ගණනක් තියන්න ඕන. එතෙන්ද ඔයාලා තප්පර ගණන වැඩි කර ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් තප්පර 3ක් වගේ තිබුණා නම් ඇති. දැන් මෙතනදී ඔයාලට මේකෙදි ස්ක්‍රීන් ෂොට් ගන්න පුළුවන් පහසුකමක් තියෙනවා. මේක ටික එක දාගත්තම ඔයාලා මෙතනින් එනවා ස්ක්‍රීන් ෂොට් ගන්න. මේක ටච් කරපුවම ස්ක්‍රීන් ෂොට් වදිනවා. මේක ඇලෝ කරලා තියාගන්න. මෙතන තියෙනවා ඊළඟට ස්ක්‍රීන් ෂොට් වලින් ඊළඟ එක තමයි කැමරා කියන එක. මෙන්න මේ කැමරා කියන ඔප්ෂන් එකේදී ඔයාලට මේක ඔන් කරගත්තොත් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට පැත්තකින් කැමරාවක් ඔන් කරගන්න. මෙතෙන්ද ඔයාලා ගේම් වීඩියෝ ඒ වගේ වීඩියෝ කරනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ කැමරාව මගෙන් වගේ මූණ පේන විදිහට පැත්තකින් දාගන්න. හරි. ඊළඟට මේ බ්‍රෂ් කියන එකෙන් පුළුවන් ඔයාලට බ්‍රෂ් එකක් මෙන්න මෙහෙම ඕපන් කරගන්න. ඒ බ්‍රෂ් එක ඕපන් කරගත්තා පස්සේ ඔයාලට මෙන්න මෙහෙම ඩිස්ප්ලේ එකේ අඳින්න පුළුවන් එක එක ඒවා. ඔයාලට මොකක් හරි වීඩියෝ එකකදී ඔයාලට පෙන්වන්න ඕන නම් මොකක් හරි ටික් එකක් දාලා මාකයක් පෙන්වන්න ඕන නම් මෙන්න මෙහෙම දාගන්න පුළුවන්. මෙන්න මෙහෙම රවුම් කරලා පෙන්වන්න පුළුවන්. හරි. ඔයාලට ප්‍රධාන වශයෙන් මෙන්න මේ සෙටින් එක තමයි මේ ඇප් එකේදී මට කියලා දෙන්න තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද ස්ක්‍රීන් රෙකෝඩර් එක ආරම්භ කරන්න කියලා. මෙන්න මෙතනදී ඔයාලට මේක ඕපන් කරගත්තාම මෙන්න මෙතන මේ වගේ අයිකන් එකක් ඔයාලගේ ෆෝන් එකේ කොතනද පැත්තකින් පෙන්වනවා. මෙන්න මේ පෙන්වන අයිකන් එක ටච් කරලා ටච් කරාට පස්සේ ඔයාලට මේ වගේ අයිකන් 4ක් පෙන්වනවා. මෙතන දාලා මෙන්න මේ උඩම තියෙන අයිකන් එක ටච් කරපුවම ඔයාලගේ ස්ක්‍රීන් වීඩියෝ එක රෙකෝඩ් වෙන්න පටන් ගන්නවා. මෙතනදී ඉස්සෙල්ලාම ඔයාලා මෙතන පර්මිෂන් දෙන්න ඕන ඔයාලගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් වෙන්න. මෙන්න මේ ස්ටාර්ට් නව් කියන එක අන්න ස්ටාර්ට් නව් කියන එක ටච් කරාට පස්සේ ඔයාලගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් වෙන්න පටන් ගන්නවා. එතෙන්ද ඔයාලට අවශ්‍ය ඔඩියෝ එකත් රෙකෝඩ් කරගන්න. ඔයාලා මයික් එකෙන් ඔඩියෝ එක රෙකෝඩ් කරනවා නම් ඔයාලා ස්ටාර්ට් නව් කියන එක ඔබලා රෙකෝඩ් වෙන්න පටන් ගත්තට පස්සේ ඔයාලා ඔඩියෝ එක කියන්න පටන් ගන්නවා. ඔයාලා මේ ගේම් එකක් ප්ලේ කරනවා වගේ දෙයක් නම් කරන්නේ. ඔයාලා මයික් එකෙන් මුකුත්ම කියන්නේ නැත්නම් ඔයාලට ඉන්ටර්නල් ඔඩියෝ එක විතර නම් රෙකෝඩ් කරන්නේ. ඔයාලා මයික් එකෙන් කිසිම දෙයක් කියන්න අවශ්‍ය නැහැ. ඔයාලා අතනදී මෙතනදී මෙන්න මේ රෙකෝඩ් ඔඩියෝ කියන එකේ මෙන්න මේ මෙතනදී තෝරන්න ඉන්ටර්නල් ඔඩියෝ කියන එක. හරි. මට මෙන්න මේ දේවල් ටික තමයි ඔයාලට කියන්න උවමනා වුනේ. මම හිතනවා ඔයාලට මේ ඇප් එක ගැන ඔයාලට හැම දෙයක්ම මගේ තේරෙන්නේ නැති කියලා. ඔයාලට මේ පිළිබඳව තවත් ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම ඔයාලට උත්තර දෙනවා. හොඳයි යාළුවනේ. මේ වීඩියෝ දිගටම බලන්න. මගේ channel එක subscribe කරලා එකතු වෙන්න. එහෙනම් හැමෝටම ගොඩක් ස්තුතියි.